ඔයාලා මේක බලනවා නම් තාමත් අපිව බේරගන්න පුළුවන්. පෘථිවිය දැන් අවසන් හුස්ම ගන්නෙ. අපි ලෝකය විනාශ කළා. දැන් ලෝකය අපිව විනාශ කරනවා. අනේ මට හොඳටම වතුර තිබහයි. වතුර හොඳටම ජරා වෙලා. ඉස්සර ලස්සන සමනල්ලු හිටියලු නේද? අපි ඕවා පික්චර් වලින් විතරයි දැකලා තියෙන්නේ. මිනිස්සු ජීවත් වුණා. ඒත් ලෝකය මැරිලා තිබුණා. මේක ඇත්තටම වෙන්න කලින් අපි වෙනස් වෙන්න ඕනි. එපි කරන පොඩි ඔපතේ යාම්. හෙට ලෝකය විනාශ කරනවා. එපා! අපේ හෙට දවස පුච්චන්න එපා! ගස් කපද්දි අපි අපේම හෙවණ නැති කරගන්නවා. ලෝකය ලස්සන වෙන්නේ පොඩි වෙනස්කම් වලින්ව. අද අපි අපතේ යවන වතුර හෙට කෙනෙක්ගේ ජීවිතයක් වෙන්න පුළුවන්. අපි අදම වෙනසක් පටන් ගන්නවා. හෙට ලෝකය අදම ලස්සන කරමු. Thank you.